පස්සේ කොහොමද තියෙන ආතල් එක බලන්න යන්න. නා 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 ආ නා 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 ආ නා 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 නා. මේ ඔයා මොකද්ද කරන්නේ? ඇයි පේන්නේ නැද්ද මං ගේම් ගහනවා. කොහෙන්ද ඔය ගේම් ගහගත්තේ? ඇයි අර එයාලා Facebook එකේ YouTube එකේ කට්ටිය ගහන්නේ මාත් දාගත්තා. ඔයා දන්නවද ඔය සයිඩ් ඉෆෙක්ට් එකක් තියෙනවා? මේකේ මොන සයිඩ් ඉෆෙක්ට් අනේ? මොකද්ද තියෙන්නේ? සයිඩ් ඉෆෙක්ට් තමයි ඔය ගැහුවම මේ මැරුණානේ ඉතින්. කවුද? ඇබ්බැහි වෙනවා. ගේම් එකක් දෙකක් ගැහුවා කියලා කොහොමද අනේ එහෙම වෙන්නේ? එහෙනම් මම ගැහුවාද ඉතින් මම ගාගෙන යන්නේ. ඔයා ඔය කොහෙන්ද ඉන්ස්ටෝල් කළේ? ඇයි කොල්ලන්ට විතර ගහන්න පුළුවන් කෙල්ලන්ට ගහන්න බැරිද මේ? ඔයා තුවත් එක්ක කතා කරලා මං මෙතන මැරුණානේ. එහෙට යන්න. අපි බලමු ඔයා ගහන ගේම් එකක් කොහොමද ගහන්නේ කියලා. ගහනවා. මං මේක හරියට දන්නේ නෑ වුණාට මම ගහනවා. ගහලා පුරුදු වෙනවා. පුළුවන් නම් එකක් මරලා පෙන්නන්න බලන්න එක්කෙනෙක්. කොහෙටද අනේ මෙයා මේ දුවන්නේ? මේක තාම පටන් ගත්තේ නැද්ද? Oh my God. හැඟන්න මං හිතන්නේ ඔය ගැලවෙන්න ඕන ඉස්සෙල්ලා. ආ. වට එක්කෙනෙක්ද මරන්න ඕනේ? ඇයි මොකද? බලන්න බලන්න කොහොමද ගහන්නේ කියලා. අනේ එක්කෙනෙක් එනවා. මොකෙන්ද අනේ වෙඩි තියන්නේ? අනේ ඇයි ඔයා හිනා වෙන්නේ? දැක්කනේ? දැන් ඔයා කී දෙනෙක් මැරුවද? එක්කෙනෙක්වත් නෑ. ඈ? එක්කෙනෙක්වත් නෑ. එහෙනම් ගහන්නේ මොනවද? ගහනවා පුරුදු වෙන්න. මං දැන් ටිකකට කලින් දාගත්තා. කො වෙන බං? Wow. ඔයාලා ඉතින් Free Fire වලට ඇබ්බැහි වෙලා නම් යටින් comment below. මට හිතන්නේ. ආ? ඇවිල්ලා පණ දෙන්නේ නැති වෙයිද?